අයිබෝවන් දුලාරිස් ෆ්ලොග් වලට අදත් ඔයාලා ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඇත්තටම මට වීඩියෝ එකක් ගෙන ටිකක් දවසක් ගියා. මේ වීඩියෝ එක කරන්නේ 2023 ජනවාරි 26 වෙනි බ්‍රහස්පතින්දා. අද අපේ පවුලට විශේෂ දවසක්. මගේ අම්මගේ පවුල අයට ඒ තමයි මගේ ආදරණීය ලොකු අම්මගේ 57 වන ජන්මදිනය ඉදලා තියෙන. ඉතින් අද දවසේ ඔයාලා මගේ වීඩියෝස් බලන අය නම් දන්නවා. ලොකු අම්මගේ දුව නිපොනි අපි දෙන්න එක වයසේ මගේ නංගි. ඉතින් එයාගේ අම්මා තමයි මගේ ලොකු අම්මා කියලා කියන්නේ. අපි දෙන්න එකතු වෙලා ලොකු අම්මට පොඩි සර්ප්‍රයිස් පාටි එකක් දෙන්න හිතුවා. පොඩි සර්ප්‍රයිස් පාටි එකක්. ඉතින් අපි ඒකට පොඩි ඩිනර් එකක් ලෑස්ති කරගත්තා. පොඩි කේක් එකක් රෙඩි කරගත්තා. ඒ දේවල් තමයි අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. මගේ ලොකු අම්මා ගැන කියනවා නම් ඇය වෘත්තියෙන් ගුරුවරියක්, ගණිත ගුරුවරියක්. ඉතින් හරිම දක්ෂ ගුරුවරියක්. ඉතින් මටත් මම චූටි කාලේ ඉඳන් ඕ ලෙවල් වෙනකම්ම ගණන් ඉගෙන ගත්තේ මගේ ලොකු අම්මගෙන්. ඉතින් මට ගණන් වලට ඒ සාමර්ථයක් තියෙනවා. ඕ ලෙවල් වෙනකම් විතරක් නෙමෙයි. ඉතින් අපේ ඒ ලෙවල් ඊට පස්සේ අපේ උසස් අධ්‍යාපන කටයුතු දක්වාම අපි පසුපසින් ඉඳලා ධෛර්යමත් කරේ අය තමයි. ඉතින් නැගේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා අපි වෘත්තීය මට්ටමින් ඉහළ තලවලට යයි කියලා. ඉතින් ඒ විදිහට ඉතින් ලොකු අම්මා හැම වෙලාවෙම ජීවිතේ අපිට අවශ්‍ය හැම මොහොතකම මට අවශ්‍ය හැම මොහොතකම ශක්තියක් වෙලා මගේ ළඟින්ම හිටියා. ඉතින් අද මේ වෙලාවේදී මේ වීඩියෝ එකේදී ඇයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මගේ ජීවිතේ මට ඕන හැම වෙලාවකම වගේ මගේ අම්මා වගේම මගේ ළඟින් හිටිය අය. ඉතින් ඇයට ස්තුති කරන්න මේක චූටි අවස්ථාවක් කරගන්න වචනෙන් ස්තුති කරන්න බෑ. ඒ මගේ ජීවිතය වෙනුවෙන් කරලා තියෙන දේවල් වලට. ඉතින් ලොකු අම්මට ගොඩක් ආදරෙයි. මේ දේවල් තමයි ඉතින් අද අපි ඩිනර් එකට ලෑස්ති කරගත්තේ. කහබත් හදලා, චිකන්, පරිප්පු, අල, ඒ වගේම පොලොස්, බටු මෝජු හදලා, පපඩම් බැදලා. අපි මේ කෑම හදන්නේ නිපුණිගේ ගෙදර. ඒ කියන්නේ නිපුණි දැන් පදිංචි වෙලා ඉන්නේ ඇගේ හස්බන්ඩ්ගේ ගෙදර. ඉතින් අපි කෑම ඔක්කොම හදාගෙන පාර්සල් කරගෙන ලොකු අම්මා ඉන්නේ මගේ කිරි අම්මත් එක්ක අපේ අම්මගේ මහ ගෙදර. ඉතින් එහෙ යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. හවස 4:00 විදිහට එහෙ යන්න ඕනි කියලා හිතාගෙන හිටියා. මොකද මගේ අම්මගේ ගම හරියම ලස්සනයි. වෙන දවසක මම වීඩියෝ එකකින් ඒ සුන්දරත්වය ඔයාලට අරගෙන එන්නම්. ලොකු අම්මට ඇත්තටම මේ වෙලාවේදී හිතාගන්න බෑ. මම දන්න විදිහට ලොකු අම්මට අමතක වෙලා තිබුණේ අද බර්ත්ඩේ එක කියලා. ඉතින් ඒකයි අපි මේ විදිහේ දෙයක් කරමු කියලා හිතාගෙන හිටියේ. ඉතින් අපි උයලා කැම ටික පැක් කරගෙන අරගෙන යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ.
අපි කෑම හදාගෙන ලොකු අම්මා ඉන්නේ කිරි අම්මත් එක්ක. ඉතින් අපේ අම්මගේ මහගෙදර තමයි ලොකු අම්මා ඉන්නේ. ඉතින් මේ ඔක්කොම කෑම ටික පැක් කරගෙන යන්න තමයි අපි මේ ලෑස්ති වෙන්නේ. හරි ඉතින් දැන් අපි ඔන්න ආව ලොකු අම්මා බලන්න. ඉතින් චූටි දෙන්නට තේරෙන්නේ නැහැ මොකද්ද මේ වෙන්න යන්නේ කියලා. ඒ දින ආසාවෙන් බලාගෙන ඉන්න ඉක්මනට කේක් කන්න. ඉතින් අපි ඒ වගේම තමයි අත්තම්මට ගොඩාක් සතුටුයි. ඉතින් එයාගේ මුණුබුරෝ දෙන්නව දැකලා ඉතින් ඇය වෙනුවෙන් මේ ලෑස්ති කරලා තියෙන දේවල් දැකලා ලොකු අම්මා ගොඩාක් සතුටින් ඉන්නේ. ඉතින් අපි කේක් කපලා කේක් කවාගෙන රැට කෑමත් කාලා ගොඩක් රෑ වෙනකන් ඉන්න බෑ. මොකද පහෝදාට අපහු අපිට වැඩවලට යන්න තියෙන හින්දා නැවත අපි එන්න පිටත් වුණා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙමත් ඔයාලව හම්බ වෙන්න එන්න. අදට ගිහින් එන්න. තව චූටි දෙයක් මතක් කරනවා. මගේ වීඩියෝස් බලන හැමෝගෙම ගොඩක් ආදරෙන් ඉල්ලා සිටිනවා. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පහලින් තියෙන bell icon එකත් click කරන්න.